ගම්බා රාජ්‍ය සමයේ දඹදෙණි යුගයේ කුඹල්ගම ග්‍රාමයේ දැනට මේ අභිරහසක්ව තිබෙන මෙම නටබුන්ව තිබෙන මෙම ගල් පඩි පෙළක් සමග ශේෂ වී අතීතයේ සිටම මේ ප්‍රදේශයේ බෙලිගල රජමහා විහාරය හා සම්බන්ධ ඇති ඓතිහාසික පසුබිමක් දකින්න පුළුවන්. කලින් මැටි භාණ්ඩ නිෂ්පාදනය සඳහා ප්‍රසිද්ධ වුණත් වර්තමානයේදී මෙහි ගොඩනැගිලි ඉදිවෙමින් පවතින අතර තරුණ පරම්පරාව නාගරීකරණයට යොමු වීමත් සමග සාම්ප්‍රදායික කර්මාන්තය වෙනස් වෙමින් පවතිනවා. බෙලිගල රජමහා විහාරය ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ අංකුර රෝපණය කර ඇති ස්ථානයක්. මෙවැනි පැරණි වලව්වක් ඇත්තටම පිහිටලා තියෙනවා. මේකේ ඓතිහාසික වටිනාකමක් තියෙනවා. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව හරහා තමයි මෙය නඩත්තු වෙන්නේ. ඉතින් ඇත්තටම ඓතිහාසික පැත්තෙන් ගත්තොත් ලොකු වටිනාකමක් කියන උරුමයක් තියෙන සුවිශේෂී ස්ථානයක් තමයි කුඹල්ගම මේ අපේ බෙලිගල පර්වතයට ආසන්නයෙන් පිහිටලා තිබෙන වලව්ව. ඔන්න මේ අපේ මේ කුඹුරේ අයට මේ කෘෂි කර්මාන්තය සඳහා ජලය සපයා ගන්නේ මෙම ඇළ මාර්ගයෙන් තමයි. මේ කුඩා වේල්ලක් හරහා ජලය ලබා ගන්නවා අපේ කුඹුරු වැඩ කිරීම සඳහා. ඒ වගේම ඉතින් නාන්නත් සුදුසු ස්ථානයක් මේ පරිසර සුන්දරත්වය ආරක්ෂා කරලා ඔයගොල්ලන්ට ඇවිල්ලා මෙතන සතුට විඳගෙන නාලා ඔයගොල්ලන්ගේ පරිසරයේ තියෙන ස්වභාව සෞන්දර්ය ඒ සිසිලසත් විඳගෙන මෙතනින් යන්න පුළුවන්.